අඟල් 5ක් උස හයි හීල්ස් පාවිච්චි කරන්න ඔයත් ආසද? ඉතින් ඔයාට අඟල් 5ක් උස හයි හීල් එකක් පාවිච්චි කරන්න පුළුවන් විදිහ අද මම ක්‍රම දෙකකට පෙන්නන්නම්. මේ අපිට ආපු ඇනවුමක්. ඉතින් මේ විදිහට ඔයාට ඉස්සරහට ප්ලැට්ෆෝම් එකක් දාලා ඇවිදින්න පහසු වෙන්න ඔයාට මේ විදිහට අවශ්‍ය කරන හීල් එක අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම ප්ලැට්ෆෝම් එකක් නැතුව වුණත් මෙන්න මේ ආකාරයෙන් ඔයාට 5 inches heel එකක් දාලා ලස්සන ඩිසයින් එකක් අපෙන් කරගන්න පුළුවන්. හැබැයි ප්ලැට්ෆෝම් එකක් නැතුව මේ විදිහට ඔයා හයි හීල් එකක් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ප්ලැට්ෆෝම් නැතුව ඔයාට ඇවිදින්න පුළුවන්කම තිබෙන්න ඕනි. ඒ කියන්නේ ඔයාට පළපුරුද්ද තියෙන්න ඕනි. ඉතින් එහෙම නැති අයට පුළුවන් කම්ෆර්ටබල් ඇවිදින්න අවශ්‍යයි නම් ඉස්සරහට Tamanට අවශ්‍ය පරිදි උසකට ප්ලැට්ෆෝම් එකක් දාලා මේ ලස්සන හීල්ස් දෙකක් අපෙන් හදාගන්න. ඉතින් ඔයාටත් පුළුවන් අපෙන් ලස්සන මේ වගේ හීල්ස් හදාගන්න. අපේ WhatsApp අංකයට පණිවිඩයක් යොමු කරොත් අපි ඔයාට ඕඩර් එක ඉක්මනින්ම අපි අරේන්ජ් කරලා දෙනවා. ඉතින් ඕගොල්ලන්ට ගොඩාක් ලස්සන ඩිසයින්ස් අපිට කරලා දෙන්න පුළුවන් මෙන්න මේ අංකවලට අපිට WhatsApp පණිවිඩයක් යොමු කරොත්.